මම තේරු විමන්ති. මේ වර සාමාන්‍ය පෙළ විභාගයේ ගණිතය විෂය සඳහා ඒ සාමාන්‍යයක් මට ගන්න පුළුවන් වුණේ හර්ෂණ සර් කියලා මට අහම්බෙන් හම්බෙච්ච ගුරුවරයෙක් හින්දා. ඇත්තටම ගත්තොත් ලංකාවේ ෆ්‍රී ක්ලාස් මැත්ස් වගේ විෂයකට කරන ගුරුවරයෙක් විදියට, එකම එක ගුරුවරයෙක් විදියට මම දැක්කේ හර්ෂණ සර් විතරයි. ඒ කියන්නේ මැත්ස් වගේ විෂයක් සාමාන්‍යයෙන් ෆ්‍රී කරන ගුරුවරු අපිට හොයාගන්නම නෑ. ඉතින් හර්ෂණ සර් ඉස්සෙල්ලම අපිට පටන් ගත්තේ 25 පන්තිය කියලා ක්ලාස් එකක්. මේ ක්ලාස් එකේ කරේ අනිවාර්ය ප්‍රශ්නයක් වෙන මැත්ස් වල සාමාන්‍ය විභාගයේ කෙටි ප්‍රශ්න 25 අපිට ගොඩ දාගන්න පුළුවන් විදිහට ගණන් අපිට හදවපු එක. සර්ගේ සර් සරල මේ ගැන්වීම් රටාවකින් අපිට මේ කෙටි ප්‍රශ්න 25 මාර හොඳට ඉගැන්නුවා. ඇත්තටම මට ගොඩක් ඒ සාමාන්‍යයක් ගන්න මේ කෙටි ප්‍රශ්න 25 හදාගන්න එක මට ගොඩක් උදව් වුණා. ඉතින් සර් මාරම සපෝට් එකක් අපිට දුන්නා මේ කෙටි ප්‍රශ්න 25 හදාගන්න මේ 25 පන්තියෙන්. ඉතින් ඔයගොල්ලොත් මං කියන්නේ ඇවිල්ලා බලන්න මේක මේ පන්තිය අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට මැත්ස් විෂය ගොඩ දාගන්න උදව්වක් වෙයි. ඉතින් මං ඔයාලට අනාගතේ ජය වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. සර්ටත් මේ කරන කටයුත්ත ඉදිරියටත් කරගෙන යන්න මං ප්‍රාර්ථනා කරනවා.